YouTube channel එකක් කරගෙන ඒ වගේම කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ද දැනටමත් කරගෙන යන කෙනෙක්ද මෙන්න මේ හැමෝටම subscribers කියන දේ වැදගත් වෙනවා. හැම වීඩියෝ එකම YouTube ගැන කියන හැම වීඩියෝ එකම කියනවා subscribers ලා ගන්න. ඇත්තටම කොහොමද මේ subscribers ලා ගන්නේ? ඉතින් ගොඩක් දෙනෙක් අවධානය යොමු කරනවා tags keyword මෙන්න මේ වගේ දේ හරහා SEO part එක හරහා මෙන්න මේ subscribers ලා ගන්න. ඉතින් ඒ හරහාම පමණක් උත්සාහ කරොත් ඔයාට මේ දේ සාර්ථක කරගන්න බෑ. ඉතින් අපි අද කතා කරමු ඔයා subscribers ලා 1000ට යන්න ඉන්න කෙනෙක්ද එහෙම නැත්නම් ඊට එහාට subscribers ලා වැඩි කරගන්න කෙනෙක්ද? මෙන්න මේ හැමෝම කොහොමද subscribers ලා වැඩි කරගන්නේ? මෙන්න මේ දේ පිළිබඳව තමයි මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ. subscribers ලා කියන්නේ ඇත්තටම කවුද? ඇත්තටම ගත්තොත් ඔයාගේ channel එකේ ඔයාගේ වීඩියෝ බලන්න කැමැත්තෙන් ඔයා වටා එකතු වෙන පිරිස තමයි සාමාන්‍ය සරලව අපි subscribers කෙනෙක් කියලා හඳුන්වන්නේ. ඔයාගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඒගොල්ලෝ තමයි ඔයාගේ වීඩියෝ බලන්නේ. ඉතින් මේ පිරිස කොහොමද වැඩි කරගන්නේ? ඉතින් මේ දේ කරගන්න ඔයාගේ වීඩියෝ වල ඒ වගේම ඔයාගේ channel එකේ තියෙන ඕන දේවල් කිහිපයක් පිළිබඳව තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. මේ දේවල් ඔයාගේ channel එකේ වගේම ඔයාගේ වීඩියෝ ඇතුලේ ඔයාට ගොඩනගා ගන්න පුළුවන් වුණොත් ඒ හරහා මෙන්න මේ subscribers ලා ගන්න එක එහෙම නැත්නම් subscribers ලා ඔයාගේ channel එක වටා එකතු වෙන එක ඔයාටවත් නවත්තන්න හැකියාවක් නැහැ. ඉතින් මේ දේවල් කොහොමද කරන්නේ? අපි බලමු මේ දේ කරන්නේ කොහොමද කියලා. අංක එක තමයි ඔයාගේ channel එක කෙනෙක් subscribe කරන්න කලින් බලන දෙයක් තමයි ඔයාගේ channel එක subscribe කරලා එයාට ලැබෙන්නේ මොනවද කියන දේ. ඉතින් හිතන්න ඔයාගේ channel එක රසවින්දනය ඒ වගේම දැනුම මෙන්න මේ වගේ දේවල් තමයි සාමාන්‍යයෙන් ඕනෑම channel එකකින් ලැබෙන්නේ. එහෙම නැත්නම් රසවින්දනය දැනුම මෙන්න මේ දෙක තමයි අඩු වැඩි වශයෙන් ඔයාගේ channel ඕනම channel එකකින් ලැබෙන්නේ. ඉතින් කෙනෙක් subscribe කරන්න කලින් බලනවා ඔයාගේ channel එකෙන් එයාට මොනවද ලැබෙන්නේ. දැනුම නම් එයා බලනවා දැනුම ඔයාගේ channel එකෙන් ලැබෙනවා. එතකොට රසවින්දනය නම් රසවින්දනයට කැමති කෙනෙක් ඔයාව subscribe කරනවා. දැනුම රසවින්දනය මෙන්න මේ දෙකම සමානව ලැබෙනවා නම් ඒ අඩු වැඩි වශයෙන් ලැබෙනවා නම් ඒට කැමති කට්ටිය තමයි ඔයාගේ channel එක subscribe කරන්නේ. ඉතින් ඔයාගේ වීඩියෝ ඇතුලේ එයා බලනවා ඔයා දැනුම පිළිබඳව කරන කෙනෙක් නම් ඔයාගේ වීඩියෝ ඇතුලේ දැනුම ලබා දෙනවද? ඔයා රසවින්දනය කරන කෙනෙක් නම් රසවින්දනය පිළිබඳව channel එකක් කරන කෙනෙක් නම් ඔයාගේ වීඩියෝ ඇතුලේ රසවින්දනය කියන දේ තියෙනවද කියලා ඔයාව subscribe කරන්න කලින් කෙනෙක් බලනවා. ඉතින් මේ දේ තියෙනවා නම් ඔයාගේ කැටගරියට අදාළව අන්නේ රසවින්දනයේද දැනුමද මෙන්න මේ දෙකමද කියන දේ ඔයාගේ වීඩියෝ ඇතුලේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාව කෙනෙක් subscribe කරනවා. ඉතින් ඔයා මේ වීඩියෝ ඇතුලේ වීඩියෝ හදද්දී ඔයාගේ කැටගරියට අදාළව ඔයා දැනුම නම් ඒ දැනුම ඔයාගේ වීඩියෝ ඇතුලේ තියෙන්න ඕනේ. ඔයා රසවින්දනය නම් ඒ රසවින්දනය කියන එක ඔයාගේ වීඩියෝ ඇතුලේ තියෙන්න ඕනේ. ඉතින් මේ දේ තමයි පළවෙනි දේ විදිහට මම ඔයාට මතක් කරන්නේ. මෙන්න මේ දේත් ඔයාගේ වීඩියෝ වලට එකතු කරගන්න. ඉතින් දෙවෙනි දේ තමයි ඔයාව කෙනෙක් subscribe කරන්න කලින් බලනවා ඔයා කලින් වීඩියෝ දාලා තියෙනවද? කලින් වීඩියෝ මොනවද දාලා තියෙන්නේ? දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් වුණත් දැන් මේ YouTube ගැන අපි කතා කරන කෙනෙක් වුණත් දැන් මේ වීඩියෝ එක කෙනෙක් බලද්දී එයා මේක subscribe අපේ මගේ channel එක subscribe කරන්න කලින් බලනවා මෙයා මීට කලින් මොනවද YouTube ගැන දාලා තියෙන වීඩියෝ කොච්චරක් දාලා තියෙනවද මෙන්න මේ දේවල් ගැන අවධානය යොමු කරනවා. ඉතින් ඔයාගේ channel එකට එන audience එකත් මෙන්න මේ දේවල් බලනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාට මෙන්න මේ සාමාන්‍ය වැඩිපුර වීඩියෝස් ප්‍රමාණය වීඩියෝ 10ක් වීඩියෝ 15ක් ඉතින් ඔයාට ටයිම් එක තියෙන විදිහ අනුව ඔයාට පුළුවන් වැඩි වීඩියෝස් ප්‍රමාණයක් මුල් කාලයේදී අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේ අප්ලෝඩ් කරන්නේ කොහොමද? මොන ටයිම් එකේද අප්ලෝඩ් කරන්නේ මෙන්න මේ දේවල් ගැන ප්‍රශ්න ඇති. ඉතින් අපේ ප්ලේලිස්ට් වල අපි කතා කරලා තියෙනවා YouTube වීඩියෝ අප්ලෝඩ් කරන්න හොඳම නැකත කියලා. ඒ කියන්නේ වෙලාව කොහොමද හොයාගන්නේ කියලා අපි වීඩියෝ එකක් තියෙනවා. ඒක පිළිබඳව අවධානයක් යොමු කරොත් ඔයාට පුළුවන් වැඩි අවබෝධයක් ලබා ගන්න. දැන් කෙනෙක් අහන්න පුළුවන් අපි දිනපතා අප්ලෝඩ් කරන එක හොඳයිද? එහෙම නැත්නම් දවස් දෙකෙන් දෙකට අප්ලෝඩ් කරන එක හොඳයිද? නැත්නම් සතියට එකක් දාන එක හොඳයිද කියලා. ඉතින් මේක දිනපතා ඔයාට try කරලා බලන්න පුළුවන්. ඒ හරහා ඔයාට තේරෙනවා නම් views එනවා, views වැඩි වෙනවා කියලා. ඔයාට පුළුවන් දිනපතා මේක කරගෙන යන්න. එහෙම නැත්නම් සති දවස් දෙකෙන් දෙකට කරනවා නම් ඒ දේත් try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාට ඔයාගේ channel එකට මෙන්න මේ දේවල් අත්හදා බැලීම තුළින් ඔයාට තේරුම් ගන්න පුළුවන්. ඔයාට තියෙන time එකත් එක්ක ඔයාට කොහොමද වීඩියෝ නිර්මාණය කරන්න පුළුවන්. ඒ හරහා ඔයාට වැඩිපුර views ප්‍රමාණය වැඩිපුර subscribers ලා ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ මම දෙවෙනි කරුණ විදිහට කිව්වේ ඔයා දැනට දාලා තියෙන වීඩියෝ පිළිබඳව අවධානය යොමු කරනවා කියලා. ඉතින්
අන්නේ දේ පිළිබඳව ඔයා අවබෝධයක් තියෙන්න ඕන. ඔයා වීඩියෝ එකක් දාලා වීඩියෝ දෙකක් දාලා ඔයා සබ්ස්ක්‍රයිබර්ස් ලා ඉන්නේ නැහැ කිව්වට වැඩක් නැහැ. ඉතින් ඔයා වීඩියෝ කිහිපයක් අප්ලෝඩ් කරන්න ඕන. සාමාන්‍ය වීඩියෝ 10ක් 15ක් ඊට වඩා වැඩි ප්‍රමාණයක් අප්ලෝඩ් කරොත් ඔයාට මේ මං කිව්ව දේ සාර්ථක කරගන්න පුළුවන්. මේ මං කිව්ව ගැටලුව ඔයාට निराකරණය කරගන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි කරුණ විදිහට තමයි ඔයා වීඩියෝ දාලා තිබ්බට වැඩක් නැහැ. ඔයාගේ වීඩියෝ වල අප්ඩේට් කිරීමක් එහෙම නැත්නම් යාවත් කාලීන කිරීමක් තියෙන්න ඕනේ. දැන් හිතන්න මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් දැන් අද මං වීඩියෝ එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ වලට ගිහිල්ලා බලනවා. මගේ වීඩියෝ වලට ගිහිල්ලා බලනවා මං අය ළඟදී වීඩියෝ දාලා තියෙනවද කියලා. ඔයාගේ වීඩියෝ වලත් එහෙමයි. ඔයාගේ එක වීඩියෝ එකක් බලන කෙනෙක් සබ්ස්ක්‍රයිබ් කරන කලින් බලනවා. මෙයා මීට කලින් ළඟදී වීඩියෝ දාලා තියෙනවා. හිතන්නකෝ ඔයා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඊට පස්සේ අය අප්ලෝඩ් කරලා තියෙන්නේ මාස දෙකකට කලින්, මාසයකට කලින්. මෙන්න මේ වගේ වැඩි කාලයක් පරතරයක් ඔයා වීඩියෝ දාන්න නැතුව ඉඳලා තියෙනවා නම්, එහෙම නැත්නම් වීඩියෝ අප්ලෝඩ් කරන එක අතර ગેප් එක වැඩි නම්, එහෙම නැත්නම් වීඩියෝ දාන්න නැතුව නවත්තලා ඉන්න කෙනෙක් නම් කෙනෙක් සබ්ස්ක්‍රයිබ් කරන්න කලින් හිතනවා ඇයි මම මේක සබ්ස්ක්‍රයිබ් කරන්නේ, මොකද මෙයා අලුතෙන් දෙයක් දෙන්නේ නැහැ. ඉතින් ඒ ඔඩියන්ස් එක සබ්ස්ක්‍රයිබ් කරන එක නවත්තනවා. මොකද ඔයාගේ channel එකේ යාවත් කාලීන කිරීමක් එහෙම නැත්නම් අලුත් දැනුම එහෙම නැත්නම් අලුත් රසවින්දනය මෙන්න මේ වගේ අලුත් දෙයක් ඔයාගේ channel එකෙන් එන්නේ නැත්නම් කෙනෙක් ඔයාව සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැහැ. ඉතින් ඔයාට මං කලින් කතා කරා වගේ වීඩියෝ නිර්මාණය කිරීම තුලින්ම තමයි සබ්ස්ක්‍රයිබර්ස්ලා මෙන්න මේ දේ ගන්න පුළුවන්. හරි. ඉතින් මේ මං කිව්ව කරුණු ටික ඔයාගේ වීඩියෝ ඇතුළට අන්තර්ගත කරගන්න. එතකොට පුළුවන් නිතරම නැත්තම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා කියන දේ ගන්න. හරි. ඊළඟ කරුණ විදියට මං කියන්නේ අපි දැන් කරුණු 3ක් සාකච්ඡා කරලා ඉවරයි. අවසාන හා වැදගත්ම කරුණ. ඔයාගේ වීඩියෝ එකේ තියෙන ක්වොලිටි එක. දැන් කෙනෙකුට කියන්න පුළුවන් ක්වොලිටි එක කියන්නේ අපි වීඩියෝ එඩිට් කරන්න අපිට ෆෝන් එක විතරයි තියෙන, අපිට මොනවත් පහසුකම් නැහැ. ඒත් ඇත්තටම මම මේ ක්වොලිටි එක කියලා අදහස් කරේ ඔයාගේ වීඩියෝ එක ටච් කරලා නැත්නම් thumbnail එක ටච් කරලා එන කෙනෙක්ට ඔඩියන්ස් එකට ඔයාගේ වීඩියෝ එක ඇතුලේ තියෙන දේ. ඒ කියන්නේ thumbnail එකේ තියෙන දෙයි, title එකේ තියෙන දෙයි, ඔයාගේ වීඩියෝ එක ඇතුලේ තියෙන දෙයි. මෙන්න මේ තුනම සමාන නම් තමයි ඔයාගේ වීඩියෝ එක ක්වොලිටි කියලා මම අදහස් කරේ. ඒ කියන්නේ දැන් කෙනෙක් හිතන්න thumbnail එකක් දානවා, බොරු thumbnail එකක් දාලා ඔඩියන්ස් එක ගන්නවා වීඩියෝ එකට. නමුත් වීඩියෝ එක ඇතුලේ එහෙම දෙයක් නැහැ. එහෙම වුණොත් ඔඩියන්ස් එක නිකන් රැවටීමට ලක් කරලා ඔයා views ගත්තා වගේ කතාවක් එන්නේ. ඉතින් ඒ දේ නොකරනවා නම් ඔයාව කෙනෙක් subscribe කරනවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් කොහොමද අපි මේ දේ කරන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් නිර්මාණය කරලා ඉවරලා තමයි අපි තීරණය කරන්නේ thumbnail එක මොනවා ඒකද දාන්නේ, ඒ වගේම title එක මොකක්ද දාන්නේ කියලා. ඉතින් මේකට වඩා ඔයාට පුළුවන් නම් ඔයා වීඩියෝ එක හදන්න කලින් ඔයාගේ ඔළුවේ අදහසක් තියෙනවා. මෙන්න මේ වීඩියෝ එකට දාන්නේ මෙන්න මේ ටයිටල් එක, මෙන්න මේ thumbnail එක කියලා. ඔයා වීඩියෝ එක නිර්මාණය කරද්දිම ඒ පිළිබඳව අදහසකින් නිර්මාණය කරොත් ඔයාට පුළුවන් මෙන්න මේ තුන අතර තියෙන සම්බන්ධය ගොඩනගා ගන්න. ඒ කියන්නේ ටයිටල් එක, thumbnail එක, ඒ වගේම වීඩියෝ එක. මෙන්න මේ තුන අතර සම්බන්ධයක් ගොඩනගා ගන්න පුළුවන්. මොකද ඔයා අර වීඩියෝ එක හදන්න කලින් අවබෝධයක් තියෙනවා මම මේ වීඩියෝ එකට දාන්නේ මේ thumbnail එක, ඒ වගේම මේ ටයිටල් එක දාන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක ඇතුලේ නිතරම ඔයාට ඒ දේ නිර්මාණය වෙනවා, ඔටෝම ඒ දේ හැදෙනවා. ඉතින් මේක ඔයාලට try කරලා බලන්න පුළුවන්. අද ඉඳන් වීඩියෝ එකක් හදන්න කලින් thumbnail එක ගැන, ඒ වගේම title එක මොනවා ඒකද දාන්නේ කියලා අදහසෙන් ඔයාට වීඩියෝ එක නිර්මාණය කරන්න පුළුවන්. මොනවද ඔයාට නිකම්ම වීඩියෝ එක ඇතුලේ ඒ දේ නිර්මාණය වෙනවා. එතකොට ඉතින් වැඩි audience එකක් එනවා. එන audience එකත් ඔයාව subscribe කරන තත්ත්වයටපත් වෙනවා. ඉතින් මෙන්න මේ දේ තමයි වැදගත්ම දේ. ඉතින් කොටින්ම කිව්වොත් අපි අවසාන සාරාංශයක් විදිහට ගත්තොත් ඔයාගේ වීඩියෝ ඇතුලේ ඔයාගේ ඔඩියන්ස් එකට දෙන්න පුළුවන් උපරිමය දීලා තිබ්බොත්, උපරිමය දෙන බවට සාක්ෂි තිබ්බොත්, ඉදිරියේදී හරි උපරිමයක් දෙන බවට සාක්ෂිය තිබ්බොත් කෙනෙක් ඔයාව අනිවාර්යයෙන්ම subscribe කරනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරේ subscribersලා ගන්න ඔයාගේ වීඩියෝ ඇතුලේ, ඒ වගේම channel එකේ තියෙන්න ඕන වැදගත් දේවල් 4ක් ගැන. ඉතින් මේ මතක් කිරීම subscribers කෙනෙක් කියන්නේ ඔයාගේ වීඩියෝ එක නැත්නම් ඔයාගේ channel එකේ රඳා පැවතීම. ඒ කියන්නේ ඔයා audience එකට නිවැරදි දෙයක්, හරි දෙයක් දුන්නොත් ඒ පැත්තෙන් ඔයාට නිවැරදි දෙයක් ලැබෙනවා. ඉතින් හැම වෙලේම ඔයාගේ audience එකට සාධාරණයක් කරන්න, ඔයාව subscribe කරපු කට්ටියන්ට සාධාරණයක් කරන්න මතක තියාගන්න. මොකද ඒ හරහා ඔයාගේ channel එකේ අලුතෙන් subscribers ලා එන එක වැඩි වෙන්න පුළුවන්. ඔයාගේ වීඩියෝ වල
තියෙන ගුණාත්මක භාවය වැඩි කරන්න ඔයා කරන කැටගරියට අදාළව ඔයාව වටා එකතු වුණ පිරිසට සාධාරණයක් කරන්න ඔයාගේ වීඩියෝ හැම එකදීම උත්සාහ කරන්න. ඒ හරහා ඔයාට මේ YouTube ගමන සාර්ථක කරගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා අපේ YouTube channel එකට අලුතෙන්ම ඔයා එකතු වුණ කෙනෙක් නම් මේ වගේ YouTube ගැන අලුත්ම දැනුම එකතු කරගන්න අපිව subscribe කරලා bell icon එක all විදිහට දාගත්තොත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලොන්ට මේක බලන්න පුළුවන්. ඒ වගේම අපේ playlist වලට ගියොත් අපි කලින් අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ බලන්න පුළුවන්. එහෙනම් අපි අදට මේ වීඩියෝ එක સમાપ્ત කරන්නයි සූදානම් වෙන්නේ. පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහලාම අපි වීඩියෝ එක સમાપ્ત කරමු. YouTube ගැන ඉගෙන ගන්න ඔයාලට මෙන්න මෙතන උඩ තියෙන playlist එකකින් ගියොත් පුළුවන් බලා ගන්න subscribers ලා ගන්න ක්‍රම. අපි කලින් දාපු වීඩියෝ තියෙනවා. ඒ වගේම පල්ලෙහා තියෙනවා අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් සුපිරි වීඩියෝ එකක්. ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි අදට ගිහින් එන්න.